360 degrees YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා හැමෝම කැමති cross stitch tutorial series එකත් අපි අද ඉනම් පටන් ගන්නවා. මේ තමයි අපේ first cross stitch tutorial එක. මේ හැම දෙයකටම කලින් අපේ 360 degrees YouTube channel එක දැම්ම subscribe කරන්න. bell icon එකත් click කළොත් අපේ අලුත්ම notifications ඔයාලට බලා ගන්න පුළුවන්. අපි මුලින්ම බලමු cross stitch නිර්මාණයක් කරගන්න අවශ්‍ය දේවල් මොනවාද කියලා. මුලින්ම අපිට අවශ්‍ය වෙන්නේ මේ වගේ cross stitch මහා ගන්න පුළුවන් රෙදි. මේවට අපි කියන්නේ අයිඩා රෙදි කියලා. මේවා ඔයාලට සුදු, කළු, ඒ වගේම beige color, light blue, light pink colors වලින් ගන්න පුළුවන්. මේ මන් දැන් පෙන්නන රෙද්ද නම් ගොඩක් හයියයි. නමුත් මීට කලින් මීට වඩා ටිකක් තුනී රෙද්දක් ඇවිල්ලා තිබුණා. මේක අඟලට කොටු 14, ඒ වගේම අඟලට කොටු 10 වශයෙන් උත් එනවා. ඒ වගේම අපිට ටැපස්ට්‍රි ඉදිකටු අවශ්‍ය වෙනවා. මේ සඳහා අපිට අවශ්‍ය වෙන්නේ නම්බර 24 සහ නම්බර 26 ටැපස්ට්‍රි ඉදිකටු. මම දැන් පෙන්නන්නම් නම්බර 26 ටැපස්ට්‍රි ඉදිකටුව මේ වගේ ගොඩක් පුංචි. ඒකට ඔයාලට මසා ගන්න ගොඩක් ලේසියි. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා නූල්. මම මේ පෙන්නන්නේ DMC නූල්. ඔයාලට ඒවෙන් උනත් මේ cross stitch මහ ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මේ වගේ කැරලි නූල් භාවිතා කරන්න. පුරුදු විදිහටම අපිට ඊළඟට අවශ්‍ය වෙනවා කතුරා. මේ නිර්මාණයක් කරගන්න මෝස්තරයක් අවශ්‍ය වෙනවානේ. ඒවා ඔයාලට පත්තර වලින් එහෙම නැත්නම් cross stitch සඳහාම නිර්මාණය වෙච්ච මේ වගේ පොත් තියෙනවා. ඒවත් ඔයාලට ලේසියෙන්ම වෙළඳ පොලෙන් ලබා ගන්න පුළුවන්. අපි කාලයක් තිස්සේ එකතු කරපු cross stitch design වීඩියෝ එකකුත් අපි මේ එකම රිලීස් කරනවා. දකුණු පැත්තේ ඉහළින් තියෙන link එක click කරලා ඒ designs උත් බලන්න. මේ පොත් විවිධාකාරයෙන් ඔයාලට මිලදී ගන්න පුළුවන්. මේ පෙන්නන පොත බලන්නකෝ. මේකේ ඉස්සරහම මේ විදිහට colored pictures designs ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒකේ කොටු පස්තාර සහිත කොටස මේ විදිහට පොතේ පිටිපස්සේ තියෙනවා. එතකොට ඔයාලට ලේසියෙන්ම කොටු ගණන් කරලා design එක මහ ගන්න පුළුවන්. මම මේ දැන් ඊළඟට පෙන්නන පොත ඒක බලන්නකෝ. ඒකේ කොටු පස්තාර නැහැ. හැබැයි ඒකෙත් ඔයාලට කොටු ගණන් කරලා මේ වගේ ලස්සන නිර්මාණ මසා ගන්න පුළුවන්. ඊළඟට මේකේ අපි පෙන්නන ඩිසයින් එක ඒ එක්කම එහා පැත්තේ කොටු පස්තාර තියෙනවා. ඒකත් ඔයාලට මිලදී ගන්න පුළුවන් වෙළඳපොලින්. දැන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ නිර්මාණයක කොටු ගණන් කරන්න කියලා. මම මේ දැන් ඔයාලට පෙන්නන්නේ මම අර දෙවෙනියට ඔයාලට පෙන්නුවේ ඒ පොත. දැන් මම ඔයාලට කිව්වා ඒකේ කොටු පස්තාර නැහැ කියලා. හැබැයි ඒකිනොත් අපිට මේ විදිහට කොටු ගණන් කරලා නිර්මාණයක් කරගන්නට පුළුවන්. කොටු ගණන් කරනකොට ඔයාලට ඉදි කට්ටක් වගේ දෙයක් පාවිච්චි කරලා මේකේ කොටු ගණන් කරගන්න පුළුවන්. දැන් මම මේ පෙන්නන විදිහට ඔයාලට කොටු ගණන් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් පැන්සලකින් වගේ තිතක් තියලා කොටු ගණන් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ මුලින්ම පෙන්නපු පොත තමයි මේ තියෙන්නේ. ඒකේ මම ඔයාලට කිව්වා අර දෙවෙනි පොත වගේ නෙමේ ඩිසයින් එක ඉස්සරහා හොඳට කලර්ඩ් පික්චර් එකක් විදිහට තියෙනවා. පිටිපස්සේ ඒගොල්ලෝ කොටු පස්තාරත් එක්ක අපිට දීලා තියෙනවා. එතකොට අපි මේ කොටු පස්තාර දිහා බලාගෙන තමයි මේ cross stitch නිර්මාණය කරගන්න ඕනේ. ඒක හරිම ලේසි ගණන් කරන්න මොකද කොටු ගොඩක් පැහැදිලිව තියෙන නිසා. ඒ වගේම එයාලා එක එක colors වලට වෙන වෙන marks දාලා තියෙනවා. එතකොට අපිට ඒක හරිම ලේසියෙන් කරගන්න පුළුවන්. ඒ වගේම එයාලා color code එකක් දීලා තියෙනවා. එතකොට ඒකත් අපිට use කරන්න පුළුවන්. හැබැයි මේ color code එකම ගන්න කියලා නීතියක් නැහැ. ඔයාලට ඕනේ නම් ඔයාලා කැමති විදිහට colors වෙනස් කරගන්න පුළුවන්. දැන් එයාලා මේ පෙන්නලා තියෙන හැඩය තියෙනවනේ. ඒ හැඩයට අදාළ අංකයක් තියෙනවා. ඒ අංකෙන් තමයි ඔයාලා මේ මැස්මවල් මහන්න ඕනේ.
කලර්ස් ගැන වැඩි හිතන්න යන්න එපා. ඒක ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. අපි මෙච්චර වෙලා ඔයාලට කියලා දුන්නේ පොඩි නිර්මාණයක් කරන විදිහ. නමුත් ඔයාලට අවශ්‍ය නම් ටිකක් ලොකු නිර්මාණයක් කරලා ඒක රාමු කරගන්න ඔයාලා ඒකට ගණන් කරන විදිහේදී චුට්ටක් වෙනස් කිරීමක් කරන්න වෙනවා. එතකොට නිර්මාණය අරගෙන ඔයාලා ඒකේ දිග පළල කොටු කොච්චර තියනවද කියලා මේ විදිහට ගණන් කරන්න ඕනේ. දැන් මම මේ ගණන් කරන විදිහට මේ පැත්තට තියෙනවා කොටු 62ක්. ඊට පස්සේ අපි බලමු පල්ලෙහාට කොච්චර කොටු ප්‍රමාණයක් තියනවද කියලා. මේ පැත්තට 62ක් තියෙනවා. අපි දැන් බලමු පල්ලෙහාට කොච්චර තියනවද කියලා. මේ විදිහට ගණන් කළාම පහළට කොටු තියෙනවා 84ක්. ඔන්න දැන් අපි දිග පළල මැනලා අවසానයි. රාමු කිරීම සඳහා අපිට අවශ්‍ය වෙනවා චුට්ටක් ඉඩ ප්‍රමාණයක් එළියට තියන්න. එතකොට අපි කරන්නේ මේ හතර පැත්තටම අඩුම තරමේ කොටු 10ක් එහෙම නැත්නම් 20ක්වත් එකතු කරන එක. එතකොට ඔයගොල්ලෝ ගණන් කරපු කොටු වලට අමතරව තව කොටු 20ක් හෝ 10ක් එකතු කරලා තමයි හතර පැත්තටම මේ රෙදි කැබැල්ල කපා ගන්න අවශ්‍ය වෙන්නේ. දැන් මේ රෙදි කැබැල්ලෙන් කොටුවෙන් කොටුව ගණන් කරලා තමයි අපි රෙදි කැබැල්ල කපා ගන්න ඕනේ. මොකද අපිට හිතෙන විදිහට කපා ගත්තොත් මේ රෙදි කැබැල්ල අපතේ යනවා. අපි දැන් බලමු සරලම නිර්මාණයක් කරගන්නේ කෙසේද කියලා. මේක පළවෙනි නිර්මාණය නිසා මම ඔයාලට පෙන්නන්නම් කොහොමද කොටු පස්තාර තියෙන සටහනකුත් එක්කම මේ නිර්මාණය කරන්න කියලා. දෙවනුව මම ඉක්මනින්ම පෙන්නන්නම් කොටු පස්තාර නැති නිර්මාණයක් කරගන්න විදිහ. දැන් මේ විදිහට අපි කලින් පෙන්නපු ඩිසයින් එකම තමයි මේ කොටු පස්තාර මතක් තියෙන්නේ. දැන් මේකට අපිට අවශ්‍ය වෙනවා මෙතනදී දුඹුරු පාට, රතු පාට සහ කොළ පාට නූල්. දැන් අපි බලමු මේ නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. දැන් මම කිව්වා වගේම මේ වර්ණ වලින් නූල් අවශ්‍ය වෙනවා. DMC නූල් සහ කැරණි නූල් දෙකම මම භාවිතා කරලා තියෙනවා. ඒ වගේම මේ වගේ කුඩා රෙදි කැබැල්ලක් මේ නිර්මාණයට ප්‍රමාණවත්. ඒ වගේම අපිට කතුර සහ ඉදි කටු අවශ්‍ය වෙනවා. දැන් මුලින්ම අපි මේ කොටු ගණන් කරන්න ඕනේ. දැන් මම නම් සාමාන්‍යයෙන් කරන්නේ මේ කෙළවරකින් මේ නිර්මාණය පටන් ගන්න එක. දැන් මෙතනදී අපිට මුලින්ම කරගන්න තියෙන්නේ බාස්කට් එක. ඒ සඳහා අපි දුඹුරු පාට නූල් ඉදි කට්ටට දාගෙන මේ බාස්කට් එක මසා ගන්න කොහොමද කියලා බලමු. දැන් මම රතු පාට සහ කොළ පාට නූල් ගත්තේ DMC වලින්නේ. ඒක චුට්ටක් හීන්නේ. ඒ නිසා මම මේ කැරලි නූල් වලිනුත් පොටවල් 3ක් මේ විදිහට වෙන් කරගන්නවා. ඔයාලට මේ විදිහට ලේසියෙන්ම පොටවල් 3 දෙපැත්තට ඇද්දාම වෙන් කරගන්න පුළුවන්. මේ විදිහට ඉන්ඩිකේටර් නූලක් දාලා සමහරක් අය නම් මේ නූලට ගැටයක් දාන්නේ නැහැ. හැබැයි මම මෙතනදී ඔයාලට කියලා දෙන්නේ මම මේ ක්‍රොස් ස්ටිච් කරන විදිහ. මට ලේසි විදිහ. මම නම් මේ විදිහට අන්තිමේදී ගැටයක් දාගන්නවා. දැන් මේ විදිහට අපි මේ කොටු ගාන ගණන් කරන්න ඕනේ. මෙතන කොටු 7ක් තියෙනවා. ඊට පස්සේ අපි පල්ලෙහාන් මේ විදිහට කොටු 5ක් විතර ඇරලා 5ක් හෝ 10ක් Tamanට කැමති ප්‍රමාණයක් ඇරලා මේ මසා ගන්න පටන් ගන්නවා. මුලින්ම අපි එක කොටුවක සිදුරකින් මේ විදිහට නූල උඩට ගන්නවා. ඒ වගේම අපි හැම වෙලේම මේ ක්‍රොස් ස්ටිච් වල නීතියක් තියෙනවා. අපි මහන්න ඕනේ දකුණු අත පැත්තට. ඉස්සෙල්ලාම අපි දකුණු අත පැත්තේ තියෙන කොටු වල එක පැත්තක් මේ විදිහට මහන් යනවා. ඒකටත් හේතුවක් තියෙනවා. මොකද දැන් අපි දකුණු අත පැත්තට ඔක්කොම ටික මහන් ගියාට පස්සේ මේ එක සයිඩ් එක අනිත් පැත්ත ඔක්කොම අපි වමට මහනවා. එතකොට මේ නිර්මාණය කරලා අවසන් වුණාම අපි දුර ඉඳන් බැලුවත් ඒ නිර්මාණයේ හොඳ ගලා යෑමක් තියෙනවා. ඒ වගේම ඔක්කොම නූල් එක පැත්තකට නූල් තමයි උඩට ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ නිර්මාණයේ ෆිනිෂින් එක ගොඩක් හොඳයි. දැන් අපි අනිත් පැත්තත් ඒ විදිහටම මසා ගමු. හරි දැන් අපි යටම පේලිය මසා ගත්තා.
දැන් අපි බලමු දෙවෙනි පේලිය. දෙවෙනි පේලියේදී අපිට කතිරවල් 3ක් මහ ගන්න ඕනේ. එකක් ඇර එකක්. අර විදිහටම තමයි ඉස්සෙල්ලා දකුණු අත පැත්තේ සයිඩ් එක මහනවා. ඊට පස්සේ තමයි අපි වම් පැත්තට එන කතිරේ ඉතුරු භාගේ මසා ගන්නෙ. ඊළඟට මේ විදිහට ඔයාලට ඉතුරු පේලි ටිකත් මසා ගන්න පුළුවන්. මම හැම වෙලේම කියනවා මම මේ ක්‍රොස් ස්ටිච් නිර්මාණය ඔයාලට කියලා දෙන්නේ මට පහසු සහ මම කරන විදිහ. මොකද එක එක්කෙනා එක එක විදිහට කරනවා. සමහරක් අය මේ ඩිසයින්ස් මැදින් පටන් ගන්නවා. මම නම් හැම වෙලේම කෙලවරකින් තමයි පටන් ගන්නෙ. සමහරක් විට මේක කරන් යනකොට ඔයාලගේම වෙනම ක්‍රමයක් ඔයාලට සාදා ගන්න පුළුවන් වේවි. ඒ ක්‍රමයට කරන්න. නීතිය අරක තමයි මහනකොට හැම වෙලේම උඩට එන්න ඕනේ එකම පැත්තක කතිර භාගයක්. මම ඔයාලගේ වෙලාව ඉතුරු කරගන්න ඕනේ නිසා තමයි මේ විදිහට මේ වීඩියෝ එක කරලා තියෙන්නේ. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහෙන් අපිට කමෙන්ට් කරන්න. අපි ඒවට ඉක්මනින්ම රිප්ලයි කරන්න. දැන් අපි බාස්කට් එක මහලා ඉවරයි. එතකොට මේ විදිහට අවසානයේදී ඔයාලට ගැටයක් දාගන්න පුළුවන්. අපි මේවා හැමදේම ඔයාලට අපේ රිබන් එම්බ්‍රොයිඩරි වල ෆස්ට් ටියුටෝරියල් එකේදී කියලා දීලා තිනවා මේ ගැට දාගන්න එහෙම කොහොමද කියලා. ඒවත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට දැන් අපි මේ ඇපල් ගෙඩි ටික තමයි කරන්න යන්නේ. මේ මැස්ම ඔක්කොම සමානයි. මේකේදී ඔයාලට කොටු ගණන් කරලා හරියට කරන එක තමයි තියෙන්නේ. සහ මේ ක්‍රොස් ස්ටිච් මහන එකත් හරිම විනෝදජනකයි. හැබැයි පොඩි ප්‍රශ්නයකට තියෙන ටිකක් වෙලාව යනවා. මේ විදිහට ඔයාලට ලස්සන නිර්මාණ කරගන්න පුළුවන්. දැන් අපි ඇපල් ගෙඩි ටිකක් මහලා ඉවර නිසා ඒකෙත් මේ විදිහට පිටිපස්සේ ගැටයක් දාගන්නවා. දැන් මේ මැස්මේ පිටිපස්ස බලද්දිත් ඔයාලට තේරෙනවා මේකේ පිටිපස්සත් හරි නීට්. ඒ අපි හරිම ක්‍රමයට මහන නිසා තමයි ඒක එහෙම වෙලා තියෙන්නේ. දැන් ඊළඟට අපි මසා ගන්නේ කොළ. කොළත් ඔයාලට ඒ විදිහටම කතිර මැස්මෙන් මසා ගන්න පුළුවන්. මම මේවට මේ රතු පාට සහ කොළ පාට වලට TMC නූල් යොදාගත්තේ ඔයාලට ඒ නූලුත් භාවිතා කරන්න පුළුවන් කියලා පෙන්වන්න. ඔයාලා ගාව කැරලි නූල් තියෙනවා නම් ඒවම භාවිතා කරන්න පුළුවන්. පොටවල් 6 වුණත් යොදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් 3ක් දා ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ අපි කරගත්ත පළවෙනි සරලම නිර්මාණය. ඩිසයින් එකයි අපි මහපු එකයි දෙකම මෙතන තියෙනවා. කොටු පස්තාර නැතුව නිර්මාණයක් කරන විදිහත් මම දැන් ඔයාලට පෙන්නන්නම්. මේ පොත්වලත් ප්‍රස්තාර නැති වුණාට කතිර ගණන් කළාම ඔයාලට ලේසියෙන්ම මේ නිර්මාණය කරගන්න පුළුවන්. කලර් කෝඩ් එකක් නැති වුණාට ඔයාලට තමන් කැමති කලර්ස් යූස් කරලා මේ නිර්මාණ කරගන්න පුළුවන්. ක්‍රොස් ස්ටිච් සම්බන්ධව ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න. අපි ඒවට ඉක්මනින්ම උත්තර ඔයාලට ලබා දෙන්නම්. යාළුවන්ටත් බලා ගන්න අපිව ෂෙයා කරන්න. අපිව දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි 360 degrees